බලමුද බස් ආකෘතියක් ස්ටිකර් කරන විදිය. මේ වාගේ ආකෘතියක් ඔයා හදලා තියෙනවා නම්, එහෙම නැත්නම් ඔයාට හදන්න අදහසක් එහෙම තියෙනවා නම් ඔයාට පුළුවන් Lion Idea YouTube channel එකෙන් ඒකට හොඳ අයිඩියා ටිකක් ගන්න. මේ වාගේ ආකෘතියක් ඔයා ස්ටිකර් කරනවා නම්, ඒ කියන්නේ හදලා තියෙන එකක් ස්ටිකර් කරන්න හිතනවා නම් ඔයාට පුළුවන් අපෙන් ස්ටිකර් ගන්න. ඔයාගේ කියන නම් ටික ඒ අදාළ තැන් වලට දාලා. ඒ විතරක් නෙවෙයි, ඔයා කැමති කලර්ස් 3-4ක් බැරි නම් 10ක් හරි ඒ බස් එකට දාලා ඉවරලා ඔයා කියන ෆොටෝ ටික ඒ විදියටම ඇඩ් කරලා අපි ඔයාගේ ඩිසයින් එක හදලා දෙනවා කිසිම ඩිසයින් ෆී එකක් ගන්නෙ නැතුව. ඉතින් ඒ ඔක්කොම වැඩ ටික කරලා ඔයාට මේ ඕඩර් එක අපි ගෙනලා දෙන්නේ කෑෂ් ඔන් ඩෙලිවරි. ඒ කියන්නේ ඔයාගෙන් කිසිම ගාණක් අපි මුලින් ගන්නෙ නෑ. ඔයාට පුළුවන් මේ විදියට ස්ටිකර් ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මේ විදියට ඔයාට ස්ටිකර් ගෙන්න ගත්තාම අපි එතනින් එහාටත් ඔයාට සපෝට් එක දෙනවා මේ ස්ටිකර් ටික අලව ගන්න. ඊට පස්සේ ඔයාට ඕනි ආකෘති ගැන හැම තොරතුරක්ම අපි දෙනවා. මේ වාගේ හදන ආකෘති අපි මිලදී ගන්නවා. ඒ වගේම ඔයාලට අපෙන් ගන්නත් පුළුවන්. දැන්ම කතා කරන්න මේ දාලා තියෙන නම්බර් එකට.